ඉතින් අද දවසේ තියෙන ස්මාර්ට්ෆෝන් මාකට් එකත් එක්ක අපිට ස්මාර්ට්ෆෝන් එකක් ගන්නවා තියා හිතා ගන්න බැරි තත්යකට තමයි පත් වෙලා තියෙන්නේ. මොකද අපි ගරින් ගත්ත ස්මාර්ට්ෆෝන් එකක් දැන් අඩුම තරමේ රුපියල් 30000ක් 40000ක් විතර වෙනවා 1GB RAM එකක් තියෙන ස්මාර්ට්ෆෝන් එකක්. ඉතින් මේ තත්ත්වය යටතේ අපිට ෆෝන් එකක් ගන්න කොහොමත්ම බෑ. ඉතින් තියෙන ෆෝන් එක රැක ගන්න එක තමයි අපිට කරන්න තියෙන එකම විකල්පේ. ඒ වගේම තමයි අපිට මේ තියෙන ෆෝන් එකේ උනත් සාමාන්‍යයෙන් 1GB වගේ නම් අපිට සාමාන්‍යයෙන් ඇප්ලිකේෂන් එකක් දාගන්න ගියාම ටිකක් අමාරුයි. ඉතින් මේකට සොලියුෂන් එකක් විදිහට තමයි මම පොඩි ඇප්ලිකේෂන් එකක් අරන් ආවේ. ඉතින් මේ ඇප්ලිකේෂන් එක 100%ක් හරියයි කියලා කියන්න බෑ. ඒ සාමාන්‍ය දුරකට ඔයාලගේ ෆෝන් එකේ යම් තාක් ස්පීඩ් එකක් මේ ඇප් එක හරහා ගන්න පුළුවන්. ඉතින් මේ ඇප්ලිකේෂන් එකෙන් වෙන්නේ ඔයාලගේ ෆෝන් එකේ තියෙන පරණ ඇප්ලිකේෂන් හයිබර්නේට් කරන එක. ඒ වගේම තමයි මේ ඇප්ලිකේෂන් එක හරහා ඔයාලට පුළුවන් ඔයාලගේ ෆෝන් එකේ RAM එක චුට්ටක් වැඩි කරගන්න. උදාහරණයක් විදිහට MB 10ක් 15ක් ඔයගේ ප්‍රමාණයක් සහ ඊට වඩා වැඩි කරගන්නත් පුළුවන්. මම හිතනවා දැන් ඇප් එකෙන් වෙන කාරණේ වාට සාමාන්‍යයෙන් පැහැදිලි වෙන්නේ නැති කියලා. ඉතින් අපි දැන් ඉස්සෙල්ලාම ඔයාලගේ ෆෝන් එකේ RAM එක කොච්චරද කියලා බලා ගන්න ඕනේ. ඉතින් මේකට ඔයාලට my Android කියලා Play Store එකේ ගිහිල්ලා මෙන්න මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරලා ඔයාලගේ ෆෝන් එකේ හැමදේම මෙතනින් බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන ඔයාලගේ ෆෝන් එකේ RAM එක, storage එක, කැමරාව, ඒ දේවලුත් මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරලා ඔයාලට පුළුවන් ඔයාලගේ ෆෝන් එකේ RAM එක හරියටම කීයක් තියෙනවද කියලා බලා ගන්න. ඉතින් දැන් මගේ ෆෝන් එකේ RAM එක 4GB ඔයාලට තියෙනවා මෙන්න මෙතන පේනවා. දැන් මගේ ෆෝන් එකේ RAM එක 4GB. හරි. දැන් මම අර ඔයාලට දාලා තියෙන ඇප්ලිකේෂන් එක ඔයා ගිහලා ඩවුන්ලෝඩ් කරන්න මම පල්ලෙහා ලින්ක් එකක් දාලා තියන්නම්. ඒකෙන් ගිහලා ඔයාලට පුළුවන් ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් මේක ඩවුන්ලෝඩ් කරගත්තට පස්සේ ඔයාලට සාමාන්‍ය විදිහට මේක ඕපන් කරාට පස්සේ ඔයාලට මේකේ මෙන්න මේ විදිහට ඔයාලගේ RAM එක වැඩ කරන විදිය පෙන්නනවා. කියන්නේ ඔයාලගේ RAM එක දැනට කොච්චර වැඩ කරනවද, කොච්චර යූස් වෙලා තියෙනවද, කොච්චර ඉතිරි වෙලා තියෙනවද, ඔයාලගේ RAM එක ටික ටික වැඩි වෙන විදිය පෙන්නනවා. සමහරක් වෙලාවට බෑග්ග්‍රවුන්ඩ් එකේ ඇප්ලිකේෂන් රන් වෙනවා නම් ඒවට යන ප්‍රොසෙස් එක ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන්. මේ දේවල් ඔයාලට මේ ඇප්ලිකේෂන් එක කරා බලා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. මේ ඇප්ලිකේෂන් එකෙන් සරලව වෙන්නේ ඔයාලගේ ෆෝන් එකේ තියෙන ස්ටෝරේජ් එක, කියන්නේ මෙමරියෙන් පොඩි පොඩි කොටස් වලට RAM එකට යොදා ගන්නවා. මෙහෙම යොදාගෙන ඒගොල්ලෝ කරන්නේ අපි පාවිච්චි කරන ඇප්ලිකේෂන් වල ෆයිල්ස් මේ අපි ස්ටෝරේජ් එකට දානවා. මෙහෙම දැම්මට පස්සේ අපේ ෆෝන් එකේ RAM එක පිරෙන එක අඩු වෙලා ඒ ෆයිල්ස් අපේ ස්ටෝරේජ් එකේ තියෙන අර පොඩි ෆයිල්ස් වලට තමයි වැටෙන්නේ. ඉතින් මම හිතනවා ඔයාලට මේක සරලව තේරෙන්නේ නැති කියලා. ඉතින් මේ වගේ ප්‍රොසෙස් එකක් තමයි මෙන්න මෙතනදී වෙන්නේ. ඉතින් මේක ඇඩ්වර්ටයිස් එහෙම සමහරක් වෙලාවට ප්ලේ වෙන්න ඉඩ තියෙනවා. මොකද මේ ඇප්ලිකේෂන් එක අපිට ෆ්‍රී ඩවුන්ලෝඩ් කරන්න තියෙන නිසා. මේ විදිහට ඔයාලට පුළුවන් මෙන්න මෙතනදී මේ විදිහට ඔයාලට අදාළ MB ගානක් සිලෙක්ට් කරලා ඔයාලට මේ විදිහට RAM ෆයිල් එකක් හදාගන්න. ඒ වගේම තමයි ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න එතන ෆුල් කියලා එකක් තියෙනවා. එන්න ඒක ක්ලික් කරාම පස්සේ ඔයාගේ ගන්න පුළුවන් උපරිම ස්ටෝරේජ් එක ඒගොල්ලෝ අරන් RAM එකක් විදිහට ඒක හදා ගන්නවා. ඉතින් මේකත් පාවිච්චි කරලා බලන්න සමහරක් වෙලාවට ඔයාලගේ ෆෝන් එකේ RAM එක තියෙනවට වඩා ටිකක් හරි ස්පීඩ් කරගන්න පුළුවන් මේ වගේ ඇප්ලිකේෂන් එක පාවිච්චි කරලා. මම කියන්නේ ඇප්ලිකේෂන් ෆෝන් එකට පුරවන් ඉන්න එකෙන් ඔයාලගේ ෆෝන් එක ස්පීඩ් කරන්න පුළුවන් සහ මේ වගේ ඇප්ලිකේෂන් එකක් දාපු පළියට ඔයාලගේ ෆෝන් එක ස්පීඩ් වෙනවා කියලා. මම කිව්වේ යම් තාක් දුරකට මේ වගේ ඇප්ලිකේෂන් එක පාවිච්චි කරලා ඔයාලගේ ෆෝන් එක ලැග් වෙනවා නම් ටිකක් ලැග් නැති කරගන්න පුළුවන් මේ වගේ ඇප්ලිකේෂන් එක පාවිච්චි කරලා. ඉතින් මම හිතනවා අද වීඩියෝ එක ඔයාලට වැදගත් වෙන්නේ නැති කියලා. වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යෙන් ලයික් කරලා යාළුවෙක්ටත් දැනගන්න වීඩියෝ එක ෂෙයා කරන්න. ඒ වගේම තමයි අපි YouTube channel එක තාමත් subscribe කරලා නැත්නම් ඔයා channel එකට ආවේ මේ වීඩියෝ එක අලුතෙන් බලන්න නම් අපේ channel එක subscribe කරලා අපිත් එක්ක දිගටම settle වෙන්න මේ වගේ වීඩියෝ හැමදාම බලන්න. එහෙනම් අපි Instagram එක follow කරලා මගේ WhatsApp number එක තියෙනවා. ඔයාලට මොනවා හරි ගැටලු තියෙනවා නම් ඒකටත් message එකක් දාලා අපිත් එක්ක contact වෙන්න පුළුවන්. එහෙනම් අපි ගිහින් මේ වගේ තවත් අලුත් වීඩියෝ එකකින් ඉස්සරහට set වෙමු. එහෙනම් පරිස්සමින් ඉන්න.